මල ගෙඩියක් වෙලා මැරිලා තියෙන්නේ. ඈ? තිලක තිලක. තිලක මං දන්නවා. කවුද? තිලක කියන්නේ මේ කාගේද මේ? ඊටි මාමලා එතන. ඊටි මාමලාගේ තිලක මැරිලා. ආ. පොල් කඩන්න ගිහිල්ලා මැරිලා තියෙන්නේ. ඉතින් දැන් අම්මලා එහෙද? අම්මලා ඔක්කොම දැන් යන්න හදන්නේ. දැන් ඒකට මල ගෙදරට බැනර් එකක් ගහනවනේ, පෝස්ටරයක්. ඒ පෝස්ටරේට මට කතා කරලා කිව්වා කැමති වදනක් දාලා ටයිප් කරලා ඔක්කොම කරලා ප්‍රින්ට් කරලා ගේන්න කියලා. මං කිව්වා බය වෙන්න එපා. අපේ මේරි නෝනා ඉන්නවනේ. මේරි නෝනත් එක්ක මං ඒ වැඩේ කරගෙන එන්නම් කියලා. හරිද? මං ඔයාට වචන පහක් කියනවා. අන්න කතා කරමු. අපි ඒ අම්මලා යන්න. හරිද? මං යන්න ඕනේ නෑ, ඒගොල්ලෝ ඉන්නවනේ. එයා ඔයා යන්න ඕනේ නැහැ. මෙතන වදන් අන්න කතා කරමු. නංගි මේ ඔයාලා කාමරේ පොඩ්ඩක් බලන්න. කාමරේ බලන්න. ආ තිලකව කාමරේට දාන්න හදන්නේ දැන්. ඔය දාන්න දැන්. මං ඔයාට වදන් පහක් කියනවා. ඒකෙන් ඔයා කැමති එකක් තෝරන්න. මම කියනවා පහක්, ඒ පහෙන් එකක් තෝරන්න. දැන් තිලක පොල් කඩන්න කියලානේ මැරිලා තියෙන්නේ. හරිද? මම දැම්මා බැනර් එකට ලෙල්ල ගැලවුණා වල්ල හින වුණා. ඉතින් ඔයාට ඔව් ඕන එකක් කියන්න ඉතින්. නෑ නෑ ඔයා එකක් තෝරන්න. ඕන එකක් කියන්න. ඔයා මම එකක් කියන්නේ නෑ නේ ඒගොල්ලෝ. නෑ ඔයා එකක් තෝරන්න මම කියන්නම් පහක්. හරිද? ඊට පස්සේ දැන් පොර පොල් කඩන්න කියලානේ මලේ. මම දැම්මා නොයන් මෙවන් ගුවන් ගමන්. නැත්තම් වල්ල කරේ 100 වලේ. නැත්තම් වලු 100ක් බිම හෙළුවත් අරන් ගියේ එක වල්ලයි. නැත්තම් ඇට්ටි හඬයි ඔබ නිහඬයි. මේකේ මොකද්ද අපි දාන්නේ? ඉතින් මං දාලා හරියන්නේ නෑ. ඔයා දාලා හරියනවා. ඔයා දාලා හරියන හින්දානේ මං ඔයාට කියන්නේ. මොකද්ද දාන්නේ? වලු 100ක් ඒක. ඒක හොඳයිද? ආයි කියන්න හොඳට අහගෙන ඉන්න. ඒක එකක් තෝරන්න. ලෙල්ල ගැලවුණා වල්ල හින වුණා. ඊට පස්සේ නොයන් මෙවන් ගුවන් ගමන්. නැත්තම් වල්ල කරේ 100 වලේ. නැත්තම් වලු 100ක් බිම හෙළුවත් අරන් ගියේ එක වල්ලයි. නැත්තම් කලටි හඬයි ඔබ නිහඬයි. මේකේ මොකද්ද දාන්නේ? ඉතින් ඒගොල්ලෝ මං කිව්වේ දාන එක. ඔයා කියන්න ඕනේ. ඒගොල්ලෝ නෙමෙයි ඔයා කියන්න මෙතනින් මොකද්ද ඕනේ කියලා දාන්නේ කියලා. මෙතනින් තෝරලා කියන්න එකක්. ඔයා කියන එක තමයි දාන්නේ. ඒ මිනිස්සු එක වැඩ කරගන්න ඒගොල්ලෝ. ඔව්. ඔට දාලා. මෙතන ඔයා කියන්න ඒ මිනිස්සුන්ගේ එකක් නෙමෙයි අපි කරලා කියන්න ඕනේ. ඒ හින්දා ඔයා එක තෝරලා කියන්නකෝ. ඒ මිනිස්සු කරනවා නම් අපිට කතා කරලා කියන්නේ නෑනේ මේක කරලා දෙන්න කියලා. මොකද්ද කියන්නේ? මේකේ එකක් තෝරන්නකෝ. මේකේ තෝරලා කියන ටක් ගාලා මොකද බැනර් එකට දාලා ප්‍රින්ට් කරලා ඔක්කොම අද හවස් වෙද්දි ගහන්න ඕනේ. හොර පොල් කඩන්න කියලා මැරිලා තියෙන්නේ. ඒකට සම්බන්ධ ටිකක් තමයි මේ තියෙන්නේ. මේකෙන් මොකද්ද දාන්නේ? මේ මෙතන තියෙනවා ලෙල්ල ගැලවුණා වල්ල හින වුණා නොයන් මෙවන් ගුවන් ගමන් වල්ල කරේ 100 වලේ වලු 100 බිම හෙළුවත් අරන් ගියේ එක වල්ලයි කලටි හඬයි ඔබ නිහඬයි. මොකද්ද දාන්නේ? කලටි හෙළයි එකට. කලටි හඬයි හඬයි. ඔබ නිහඬයි. ඒකද හොඳ? නැත්නම් අරක දාමු. වලු 100ක් බිම හෙළුවත් අරන් ගියේ එක වල්ලයි. ඒක මොකද? එහෙනම් ඒක දාන්න. එතකොට වලු කීයක් දානවද අපි? අනේ මං දැන් ඔයගොල්ලන්ට ඕන එකක් දාන්න. මං දන්නේ. ඈ? මං දන්නේ නෑනේ ඔයගොල්ලන්ට ඕන එකක් දාන්න. දැන් වලු කීයක් විතර දාමුද අපි? ඔයා හිතලා කියන්න. දැන් වලු 100ක් බිම හෙළුවත් අරන් ගියේ එක වල්ලයි. බැනර් එක දෙපැත්තෙන් පොල් වලු කීයක් දානවද? මට තේරෙන්නේ නෑනේ. බැනර් එක දෙපැත්තේ අර ගහන ලොකු පෝස්ටර් එකක් ෆොටෝ එක දාලා ඒකේ මේ පොල් වලු කීයක් දානවද? ටක් ගාලා කියන්නනේ පරක්කු වෙනවා කොච්චර හිතන්න දෙයක්ද? වලු කීයක් දාන්න කියලා? ඔව්. පොල් වලු කීයක් දානවද? තුනක්. පොල් වලු තුනක්? හ්ම් දාමු. අන්න කතා කරන්නේ. යා.